බජාජ් 205 එන්ජින් එක ක්ලච් පෙඩ් දාද්දි මේ ගැන පොඩ්ඩක් බලන්න. ඒ ක්ලච් පෙඩ් ෂාෆ්ට් එක පුලි එක සෙට් වෙන මේක ඇත්තටම බලන්න ඕනේ මේක දාද්දි මෙන්න මේ රේසර් එක ප්ලේ වෙනවද කියලා. මේක හින්දා වෙලා තියෙන හානිය පේනවද ඔයාලට? ක්ලච් ගෙඩිය ඇතිල්ලලා තියෙනවා එන්ජින් එකේ වීල් වල. එතකොට අර වීල් එක බැලන්ස් නැති හින්දා ෂාෆ්ට් එකෙන් පளු වැදිලා තියෙනවා එකක්. මෙන්න කූරු රේසරේ මෙතන කූරු නෑ ඇත්තටම කඩාන ගිහිල්ලා ඇතුලේ අපි ගලවලා බලද්දි මේකේ මේ කවුන්ටර් ෂාෆ්ට් එක ක්‍රෑන්ක් එකේ වැදිලා ඔන්න ඔය වගේ එක පැත්තක් එහෙම් පිටින්ම කපාගෙන ගිහිල්ලා තියෙනවා. එතකොට මේකේ ඇතුලේ ඊට පස්සේ 6004 රේසර් එක මෙන්න මෙතන තියෙන රේසර් එක බෝල ගැලවගෙන ගිහිල්ලා ඔය මං ගලවලා තියලා තියෙන අයිනේ. මේක පොඩක් අනිවාර්යෙන් දැනුවත් වෙලා ඔය මැකැනික්ගෙන් චෙක් කරගන්න මේක ක්ලච් පෙට් එකක් දාද්දි. Thank you.